ආයුබෝවන්. ඔබේ නමේ සැඟවුණු තේරුම හා නම අනුව ඔබේ පෞරුෂත්වයයි අද මම කියන්න යන්නේ. අපි හැමෝටම තියෙනවා නම. අපිට අනන්‍යතාවය ලැබෙන්නේ ඒ නමින්. අපේ නම් හා චරිත ලක්ෂණ යනු අපගේ පෞරුෂය හඳුනාගත හැකි ප්‍රධානම අංගයක් විදිහට හඳුන්වන්න පුළුවන්. මෙම සරල පෞරුෂත්ව පරීක්ෂණයෙන් කෙනෙකුගේ නමේ සැඟවුණු අරුතත් ඒ අනුව චරිත ලක්ෂණ හා පෞරුෂත්වයත් සොයා ගන්න පුළුවන්. ඔබගේ නම අනුව සැඟවුණු අර්ථය හා චරිත ලක්ෂණ සොයා ගැනීමට ඔබ කුතුහලෙන් සිටිනවාද? එසේනම් මෙම පරීක්ෂණය ඔබ වෙනුවෙන් ඔබෙන් ප්‍රශ්න පහක් අහනවා. එක් ප්‍රශ්නයකට පිළිතුරු ලබා දීමට ඔබට මම තත්පර 10ක කාලයක් ලබා දෙනවා. මෙම වීඩියෝව අවසානයේ ඔබ ලබාගත් මුළු ලකුණු මත පදනම්ව අවසාන ප්‍රතිඵලය පෙන්වනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් මුලින්ම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා වීඩියෝ එක පටන් ගමු. Is ill idea. අංක 1. ඔබගේ නමේ මුල් අකුර අඩංගු කොටුව කුමක්ද? පළවෙනි කොටුව, දෙවෙනි කොටුව, තුන්වෙනි කොටුව, හතරවෙනි කොටුව. පළවෙනි කොටුවේ නම් ලකුණු 10යි. දෙවෙනි කොටුවේ නම් ලකුණු 20යි. තුන්වෙනි කොටුවේ නම් ලකුණු 30යි. හතරවෙනි කොටුව නම් ලකුණු 40යි. ප්‍රශ්න අංක 2. ඔබ ඉපදුණු මාසය අඩංගු කොටුව. පළවෙනි කොටුව, දෙවෙනි කොටුව, තුන්වෙනි කොටුව, හතරවෙනි කොටුව. පළවෙනි කොටුව නම් ලකුණු 30යි. දෙවෙනි කොටුව නම් ලකුණු 20යි. තුන්වෙනි කොටුව නම් ලකුණු 10යි. හතරවෙනි කොටුව නම් ලකුණු 40යි. ප්‍රශ්න අංක 3. ඔබගේ උපන්දිනය අඩංගු කොටුව. පළවෙනි කොටුව. එහෙමත් නැත්නම් 1ත් 8ත් 4. දෙවෙනි කොටුව. එහෙමත් නැත්නම් 9ත් 16ත් 4. තුන්වෙනි කොටුව. එහෙමත් නැත්නම් 17ත් 24ත් 4. හතරවෙනි කොටුව. එහෙමත් නැත්නම් 25ත් 31ත් 4. පළවෙනි කොටුව නම් ලකුණු 20යි. දෙවෙනි කොටුව නම් ලකුණු 10යි. තුන්වෙනි කොටුව නම් ලකුණු 30යි. හතරවෙනි කොටුව නම් ලකුණු 40යි. ප්‍රශ්න අංක 4. ඔබගේ පළමු නමේ අක්ෂර ගණන අඩංගු කොටුව. පළවෙනි කොටුව, දෙවෙනි කොටුව, තුන්වෙනි කොටුව, හතරවෙනි කොටුව. පළවෙනි කොටුව නම් ලකුණු 30යි. දෙවෙනි කොටුව නම් ලකුණු 10යි. තුන්වෙනි කොටුව නම් ලකුණු 40යි. හතරවෙනි කොටුව නම් ලකුණු 20යි. ප්‍රශ්න අංක 5. ඔබ ඔබව හඳුනා ගන්නා ආකාරය අඩංගු කොටුව. පළවෙනි කොටුව. එහෙමත් නැත්නම් පැහැදිලි, සැබෑ බව, නව අදහස් සහිතයි. දෙවෙනි කොටුව. එහෙමත් නැත්නම් දූරදර්ශී බව, විශිෂ්ටයි, යථාර්ථවාදී නොවේ. තුන්වෙනි කොටුව. එහෙමත් නැත්නම් මුරණ්ඩුයි, සෙල්ලක්කාරයි, කුතුහලයෙන් යුක්තයි. හතරවෙනි කොටුව. උනන්දුයි, ශක්ති සම්පන්නයි, කැප වී වැඩ කරයි. පළවෙනි කොටුව නම් ලකුණු 10යි. දෙවෙනි කොටුව නම් ලකුණු 20යි. තුන්වෙනි කොටුව නම් ලකුණු 40යි. හතරවෙනි කොටුව නම් ලකුණු 30යි. ප්‍රශ්න පහටම ගත්ත මුළු ලකුණු 90 අවසන් ප්‍රතිඵලයයි දැන් මන් කියන්න යන්නේ. එහෙනම් මුළු ලකුණු ගණනය කරගන්න. ඔබේ ලකුණු 50ත් 80ත් අතර නම් ඔබ ඉතා දක්ෂයි. ඒ වගේම කලාත්මක ප්‍රගතිශීලී කෙනෙක්.
සැබෑ පුද්ගලෙ. නිර්මාණාත්මකයි ඒවගේම දක්ෂයි. දීප්තිමත් සංවේදී නිතර අලුත් දේවල් සොයන්න බලන්න යොමු වෙනවා. ඒ වගේම අද්විතීය චරිතයක්. ඔබේ ලකුණු 90වත් 120ත් අතර නම් ඔබ ඉතා ක්‍රියාශීලී තැනැත්තෙක්. වෙහෙස මහන්සි වී වැඩ කරන අතර පුදුමාකාර දේ කිරීමට නිතරම ඇලුම් කරනවා. නිදහසේ සිටීමට කැමති. ටිකක් විතර පිස්සු වැඩ කරනවා. ඕනෑම දෙයක් ක්ෂණයෙන් ග්‍රහණය කිරීමට හැකියාවකුත් තියෙනවා. ඒ වගේම ආදරණීය යථාර්ථවාදී නොවන කෙනෙක්. ඔබේ ලකුණු 130ත් 160ත් අතර නම් ඔබ ඉතා වේගවත් තැනැත්තෙක්. කරන කාර්යයන්ට නිතරම උනන්දුයි. කැප වූ උමතු චරිතයක්. ඉඳහිට පිස්සු වැඩත් කරනවා. ඉතා කැපවීමෙන් වැඩ කටයුතු කරන්න ඉතාමත් දක්ෂයි. අවදානම් ගැනීමට මැලිකමක් දක්වනවා. උද්‍යෝගිමත් බවකුත් තියෙනවා. තරමක් කාමුකයි. ඇතැම් විට හැඟීම් බර කෙනෙක්. ඔබේ ලකුණු 170ත් 200ත් අතර නම් ඔබ විකාර සහගත තැනැත්තෙක්. ටිකක් සෙල්ලක්කාර ගති පැවතුම් තියෙන විනෝද ජනක හාස්‍ය ජනක කිසිම දෙයක් ගණන් නොගන්න අමුතු ගති පැවතුම් තියෙන ආදරවන්ත නැවු ආකර්ශනීය ආධ්‍යාත්මික කෙනෙක්. ඔබ ගැන කියවන දේවලුත් හරිද? පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. අදට ගිහින් එන්න. ඔබට ආයුෂ බොහෝ වේවා.